Samantha Chakkavalessu Atra Gaccantu Devata Saddhammang Muniradan Dhammasavana Kalu Ayang Bhadanta Dhammasavana Kalu Ayang Badanta Dhammasavana Kadanta Namo tassa bhagavatu arahatu sabba dhammesu appatihata ඥāna chārassa dasa baladharassa catuveṣārajya viṣāradassa sabdamassa dhammissa rassa dhammarājassa dhammassāmissa tathāgatassa sabbanyuno sammā sambuddassa namo tassa bhagavatu arahatu tassa bhagavatu arahatu sabba dhammesu appatihata ඥāna chārassa dasa baladharassa catuveṣārajya viṣāradassa sabba sattuttamassa dhammissa rassuttamassa dhammissa rassa dhammarājassa dhammassāmissa tathāgatassa sabbanyuno sammā sambuddassa namo tassa bhagavatu arahatu sahatu sabba dhammesu appatihata ඥāna chārassa dasa baladharassa catuveṣārajya viṣāradassa sabba sattuttamassa dhammissa rassa dhammarājassa tathāgatassa sabbanyuno සම්මා සම්බුද්දස්ස කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි චක්කුන් උදපාදි ධර්මදේශනා මාලාව තුළින් අද අපි තවත් අලුත් සූත්‍ර දේශනාවක් සාකච්ඡා කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. අද අපේ මාතෘකා පාඨයේ වෙන සූත්‍ර දේශනාව තමයි ဒုတိယ ගද්දුල බද්ද කියන සූත්‍ර දේශනාව. සංසාරයේ පිළිබඳව බොහෝ කරුණු කියවෙන ගැඹුරු ධර්මකාරණා රාශියක් ඉස්මතු කෙරෙන පිටකයේ සඳහන් වෙන ගැඹුරු සූත්‍ර දේශනාවක්. අපි උත්සාහ කරමු ශක්ති ප්‍රමාණයෙන් සරල විදිහට මේ සූත්‍රය සාකච්ඡා කරන්න. පින්නතුනි අද අපේ ධර්ම මාතෘකාව අන්තර්ගත වෙන්නේ සංයුක්ත නිකායේ. සංයුක්ත නිකායේ සඳහන් වෙන්නෙම ගැතනිකායේ. සංයුක්ත නිකායේ සඳහන් වෙන්නෙම ගැඹුරු සූත්‍ර දේශනා. හේතුව තමයි සංයුක්ත නිකායේ දේශනා කොට වදාළේ මහා ප්‍රඥාව ඇති අයට. ඉතින් ඒ නිසා සමහර දේශනා බොහොම කෙටි. මොකද ප්‍රඥාවන්තයන්ට දේශනා කරපු නිසා බොහොම කෙටියෙන් භාග්‍යතුන් වහන්සේ කරුණු දක්වලා තියෙන්නේ. මොකද කෙටියෙන් දේශනා කරන ධර්මය විස්තර සහිතව අවබෝධ කරගන්න ඔවුන්ට පහසුවක් තිබුණ නිසා. ඒ වගේම ගැඹුරු ධර්ම කාරණා. මේ සංසාරය ගැන දේශනා කරන අපේ භාග්‍යතුන් වහන්සේගේ තවත් උතුම් දේශනා. ගද්දුල කියලා කියන්නේ දන්වැලට. ඒතකොට ගද්දුල බද්ද කියලා කියන්නේ දන්වැලකින් බැඳිලා තියෙන ස්වභාවයේ පෙන්눔 කරන සූත්‍රය. අපේ සංසාරය හරියට නිකන් දන්වැලකින් බැඳිලා තියෙන ස්වභාවයක් තමයි පෙන්눔 කරන්නේ. ඒ ගැන තමයි මේ සූත්‍ර දේශනාවෙන්. මොකද පින්නතුනි මේ සංසාරයට කොයිතරම් අපි බැඳිලාද ඉන්නේ කියන එක අපිට තේරෙන්නේ නැහැනේ. සසරට කොතරම් බැඳිලාද කියලා. සසරින් සසර භවයෙන් භවය මේ සංසාරේ ඉපදෙමින් මැරෙමින් යනවා මිස මේ ඉපදෙමින් මැරෙමින් යනවා මිස මේ ඉපදෙමින් මැරෙමින් මේ භවය තුලම නැත්තම් මේ සංසාරයේ තුලම ඉපදී යන්නේ ඇයි කියන කාරණාව අපිට තේරුමක් නැහැ. මැරෙනවා උපදිනවා. ආයෙත් උපතකට කරුණු හදා ගන්නවා. ආයෙ මැරෙනකොට ආයෙ උපදිනවා. ආයෙත් උපතකට කරුණු හදනවා. ආයෙත් මැරෙනකොට ආයෙ උපදිනවා.
ආයෙත් උපතකට කරුණු හදනවා, ආයෙත් මැරෙනවා, ආයෙත් උපදිනවා. ඉතින් මේ දිගින් දිගට මෙහෙම යන්නේ ඇයි? කියන කාරණාව පිළිබඳව මන අවබෝධයක් නැති නිසා අපි දිගින් දිගටම මේ සංසාරේ සැරිසරනවා. ඉතින් ඒ නිසා අපිට තේරෙන්නේ නැහැ. දැන් යම් ප්‍රමාණයක් මේ සසරට අපි බැඳිලා ඉන්නේ කොහොමද කියන කාරණාව අපි විසින් අවබෝධ කළා නම් ඒ අවබෝධ කරගත්තේ භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු නිසානේ. එහෙම නැත්නම් මේ බැඳිච්ච ස්වභාවය කොහොමවත්ම අපිට වැටහෙන්නේ නැහනේ. ඉතින් ඒ නිසා මේ කරන්න. එතකොට භාග්‍යතුන් වහන්සේ මේ තරම් ගැඹුරු විශේෂිත වූ දේශනාවක් දේශනා කොට වදාළේ සවැත් නුවර ජේතවනාරාමේ වැඩ ඉන්න කාලේ. එතකොට ජේතවනාරාමේ වැඩ ඉන්න කාලේ කියලා කියහම අනාථපිණ්ඩික සිටුතුමාගේ ආරාමේ වැඩ ඉන්න කාලේ තමයි මේ දේශනාව කරන්නේ. ජේතවනාරාමේදී දේශනා කොට වදාලාද පූර්වාරාමේදී දේශනා කොට වදාලාද කියලා ප්‍රශ්නයක් එනවා. ඒක නිසා අනාථපිණ්ඩිකස්ස ආරාමේ කියන කාරණාවම පැහැදිලි කරනවා. අපේ බුදුරජාණන් වහන්සේ මේ සූත්‍රය දේශනා කරන්න ආරම්භ කරලා තියෙන්නේ පින්නතිනි මෙන්න මේ විදිහට. අනමතග්ගෝ යං භික්ඛවේ සංසාරෝ. අනමතග්ගෝ යං කියලා කියන්නේ අයං සංසාරෝ කියන එක තමයි අනමතග්ගෝ යං කියලා අපි කෙටි කරලා කියන්නේ. එතකොට අයං සංසාරෝ අනමතග්ගෝ. පින්නතිනි එහෙම සඳහන් අයං සංසාරෝ අනමතග්ගෝ. පින්නතිනි එහෙම සඳහන් කරන්නේ මේ සංසාරය අනමතග්ගයි. අනමතග්ගයි කියලා කියන්නේ සංසාරයාගේ අනු අමතක් ගත්තා. ඒ කියන්නේ සංසාරය අනුව ආපස්සට බලාගෙන සංසාරය අනුව ආපස්සට බලාගෙන යද්දී මේ බලාගෙන යන ක්‍රමවේද මොනවද? කොහොමද සංසාරයේ පිළිබඳව ආපහු බලන්නේ? ඒකට විවිධ ක්‍රමවේද තියෙනවද සසර පිළිබඳව ආපහු බලන්න කියන කාරණාව මෙතන පැහැදිලි. පස්සට බලාගෙන යද්දී කොහොමද ඒ ආපහු බලන එක කරන්නේ? පින්නතුනි සංසාරයේ ඒ තරම්ම ඈතට බලන්න පුළුවන්ද? අපිට නම් බෑ කියලා අපි දන්නවා. සංසාරයේ ආපහු බලනවා කියලා කියහම ඒක හරි සංකීර්ණ දෙයක්. එහෙම දිගට ආපහු බලාගෙන යනවා නම් මේ බණ අහන්න වාඩි වෙච්ච වෙලාවේ ඉඳලා මෙතෙන්ට වාඩි වෙන්න ඇවිල්ලා හිටගෙන හිටපු වෙලාවත් බලන්න ඕනේ. මෙතෙන්ට ඇවිල්ලා හිටගෙන ඉඳලානේ වාඩි උනේ. එතකොට හිටගෙන හිටපු වෙලාවත් බලන්න ඕනේ. එතකොට හිටගෙන ඉන්න නම් මෙතෙන්ට ආපු වෙලාවත් බලන්න ඕනේ. එතකොට gedara ඉඳලා මෙතෙන්ට එන්න නම් මෙතෙන්ට ආපු වෙලාවත් බලන්න ඕනේ. එතකොට gedara ඉඳලා මෙතෙන්ට එනකන් ආපු හැටිත් දකින්න ඕනේ. ඒ එනකොට මගදිගේ මොනවද දැක්කේ? මොන දේවල් වලටද මම ඇලුනේ? කොයි දේවල් එක්කද මම ගැටුනේ? මේ කාරණා බලාගෙන gedara ඉඳලා ආපු ටික බලලා අද උදේ අවදි වෙච්ච තැන ඉඳලා gedara ඉඳලා ආපු ටික බලලා අද උදේ අවදි වෙච්ච තැන ඉඳලා gedara කරපු දේවල් ගැන හිතලා ඊයේ රාත්‍රියට ගමන් කරලා කලින් දවසේ හවසට ගමන් කරලා කලින් දවසම බලලා ඊට කලින් දවස බලලා එහෙම පිළිවෙලට බලාගෙන යන්න ඕනේ. ආන් කීපයකට කලින් සිද්ධ වුණ දේවල් පින්නතනේ අපිට ටික මතක තියෙන්න පුළුවන්. අවුරුදු කීපයක් ගැන කතා කරන්න ඕනේ නැහැ. දැන් මාසයකට කලින් සිද්ධ වෙච්ච දේවල් නැවත ආවර්ජනය කරන්න ගත්තොත් සියලුම දේවල් අපිට මතක නැහැනේ. අතනින් මෙතනින් යම් කරුණු ටිකක් අපිට මතකයි. එකන්න පුළුවන් කමක් නැහැ. මුළු අගෝස්තු මාසේ පුරාවටම අගෝස්තු 30 වෙනිදා ඉඳලා 1 වෙනිදා දක්වා හෝ 1 වෙනිදා ඉඳලා 30 වෙනිදා දක්වා හෝ මං කරපු දේවල් කියපු දේවල් එකක් නෑර මතක් කරන්න අපිට බැහැනේ. කාරණා ටිකක් නම් මතකයි. ඒත් විශේෂයෙන් දැනුණ කාරණා. අගෝස්තු 1 වෙනිදා ඉඳලා 30 වෙනිදා වෙනකන් මං අනුභව කරපු දේවල් මොනවද කියලා ඇහුවොත් බත් අනුභව කළා කියලා නම් මතකයි. නමුත් ඒත් සමග තව මොනවද අනුභව කළේ කියලා නම් අපිට මතක නෑ. ඒ කියන්නේ එතකොට අපිට සංසාරේ තව ඈතට බලන්න අපි ඒක කොහොමද තේරෙන්නේ නැහැ නේද අපිට කියලා. ඉතින් ඒක නිසා පින්නතනේ මම දැන් වසරකට කලින් මොනවද කළේ? වසර දෙකකට කලින් මොනවද කළේ? මේ කාරණා එකක්වත් අපිට මතක් කරන්න බැරිම තරම්. ඔය කාලය තුල ඉපදිච්ච සිත් මොනවද? රාගසිත, ද්වේෂසිත, මෝහසිත.
මේ සිත් වර්ග තුනම අපිට ඉපදිච්ච බව දන්නවා. කොතනද ඉපදුනේ? කොහොමද ඉපදුනේ? කොයි වෙලාවේද ඉපදුනේ? මොන සිද්ධිය දැකලාද ද්වේෂයක් ඇති වුනේ? මේ කාරණා එකක්වත් අපිට මතක? ඒ කාරණා එකක්වත් මතකත් නැහැ. ඊට කලින් පින්නතුනි මෙතෙන්ට ආවේ කොහොමද? මෙතෙන්ට ආවේ කොහොමද? කොයි විදිහටද මේ වාගේ කාරණා යම් යම් ප්‍රමාණයකින් ටික ටික මතකයි මිසක් අඩුතරමේ අද gedare ඉඳලා බණ අහන්න පන්සලට එනකන් මගදී මුණ ගැහිච්ච දේවල්වත් සියල්ලම මතක නෑනේ අපිට. ඉතින් ඒ හින්දා අපිට මේ මොහොතේ ටිකක් මතකයි මිසක් ඒ නිසා ආපස්සට හිතාගෙන යන්න අපිට පිළිවෙලට ඒක කරන්න බැහැ පින්නතුනේ. අන්න එහෙම ආපහු හිතන්න පුළුවන් නම් තමයි භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්නේ චිර කතම්පි චිර වාසිතම්පි සරිතා අනුසරිතා. බොහෝ කාලයකට පෙර කතම්පි, බොහෝ කාලයකට පෙර කරපු දේවල්, බොහෝ කාලයකට පෙර කතා කරපු දේවල්, සරිතා අනුසරිතා අනුපිළිවෙලින් මතක් කරන්න පුළුවන් වෙන්න ඕනේ. අන්න එහෙම පිළිවෙලට බලාගෙන යනවනම් සරිතා අනුසරිතා අනුපිළිවෙලින්ම මතක් කරන්න ඕනේ. පින්නතිනි මතකය අධිකම පුද්ගලයෙකුට වුණත් මතකේ තියාගන්න පුළුවන් මේ ජීවිත කාලේ කරපු දේවල් වලින් යම් ප්‍රමාණයක් විතරයි. සියල්ල මතක තියාගන්න බෑ. යම් කෙනෙක් ධානයකට සමවැදිලා හරි වෙන යම් ක්‍රමයකින්, ඒ කියන්නේ අවැදිලා හරි වෙන යම් ක්‍රමයකින්, ඒ කියන්නේ අභිඥාවකින් හෝ බලද්දී බලන ක්‍රම එක විදිහයි. ධානයේට සමවැදිලා බලනවා නම් ඒත්, අභිඥාවකින් බලනවා නම් ඒත් සියලු දෙනාම එකම විදිහට බලනව නෙමෙයි. එක එක්කෙනා බලන ක්‍රම විවිධයි කියලා දෙවියන්ගේ අභිඥාවෙන් බලද්දී ඒකාන්තයෙන් අනුපිළිවෙලින් සියල්ලම පේනවා කියලා කියන්නේ නැහැ. දෙවියෙකුටවත් අනුපිළිවෙලින් සියල්ලම පේනවා කියලා සඳහන් කරන්නේ නැහැ. සමහර දෙවියෙකුට තනින් තන මතක් වෙන්න පුළුවන්. තවත් දෙවියෙකුට නම් අනුපිළිවෙලින් මතක් වෙන්නත් පුළුවන්. අපි ගැන කල්පනා කරලා බැලුවොත් පින්නතනේ අපි පාසල් ගිය කාලේ හැම පන්තියකම කරපු දේවල් අපිට මතකද? උසස් පෙළ පන්තියේදී අපි මෙන්න මෙහෙම වැඩ කළා. සාමාන්‍ය පෙළ පන්තියේදී අපි මෙහෙමයි හැසිරුනේ. 9 පන්තියේ 10 පන්තියේ ඉන්න කාලේ අපි මෙන්න මේ වැඩ තමයි කළේ. ඉන්න කාලේ අපි මෙන්න මේ වැඩ තමයි කළේ. බාලාංශ පන්තියේ ආදි වශයෙන් ඉන්න කාලේ කරපු දේවල් ඔය 9 10 11 12 පන්ති වල කරපුවා නම් අතනින් මෙතනින් යම් කාරණා මතක තියෙන්න පුළුවන්. නමුත් බාලාංශ පන්තියේ 2 3 පන්ති වල කරපුවා නම් දැන් ඇත්තටම මොකවත් මතකම නැහැ. එහෙම කරපුවා නම් දැන් ඇත්තටම මොකවත් මතකම නැහැ. එහෙම පිළිවෙලට ආපහු කල්පනා කරන්න පුළුවන්කමක් කොහොමත්ම නැහැ. අන්න ඒ වගේ තමයි දෙවියෙක් බැලුවත් සමහර දෙවියෙකුට සියල්ලම අනුපිළිවෙලින් කියන්න බෑ. නමුත් සමහර කෙනෙකුට එහෙම අනුපිළිවෙලින් මෙනෙහි කරන්න පුළුවන්කමක් මේ සංසාරයේ පිළිබඳව ආපහු බලනකොට එක එක්කිනා විවිධ විදිහට තමයි බලන්නේ, විවිධ විදිහට තමයි දකින්නේ කියන එකයි මේ කියන්නේ. ධානයේට සමවැදිලා මතක් කරනවා කීවත් පින්නතුණි ප්‍රථම ධානයේට සමවැදිලා එයින් නැගිටලා දෙවන ධානයේට සමවැදින්න ඕනේ. ඒ දෙවන සමවැදිලා දෙවන ධානයෙන් අවදි වෙලා තුන්වෙනි ධානයේට සමවැදිලා තුන්වෙනි ධානයෙන් අවදි වෙලා චතුර්ථ ධානයේට සමවැදිලා චතුර්ථ ධානයෙන් අවදි වෙලා තමයි සංසාරයේ පිළිබඳව ආපහු බලනවා නම් බලන්න පුළුවන් වෙන්නේ. එතකොට මේ කාරණාවේදී පැහැදිලි කරනවා බලන්න පුළුවන් වෙන්නේ. එතකොට මේ කාරණාවේදී පැහැදිලි කරනවා තමන් දැන් වාඩි වෙලා ඉන්න තැන ඉඳලා යම් කෙනෙක් ආපස්සට අනුපිළිවෙලින් මතක් කිරීමේ හැකියාවක් දියුණු කරගෙන තියෙනවා නම් ඒ බව සඳහන් කරනවා තමන්ට මේ චතුර්ථ ධානයෙන් අවදි වෙච්ච කෙනෙකුට නම් එහෙම බලාගෙන යන්න පුළුවන්. ඒකයි මේ කියන්නේ. අන්න ඒ විදිහට මේ ජීවිතයේ පළමු සිත මේ ආපස්සට පිළිවෙලට බලාගෙන යනකොට මේ ජීවිතේ මම ඇති කරගත්ත පළමු සිතක් තියෙනවනේ. මේ සංසාරේ මේ ජීවිතේ ඉපදිච්ච මගේ පළවෙනි සිත. ආන්ගේ පළවෙනි සිත හේවත් ප්‍රතිසන්දි සිත දක්වාම මතක් කරන්න පුළුවන් නම් අන්න ඒකද තමයි මතකය කියලා තියෙන්නේ. මේ වාඩි වෙලා ඉන්න තැන ඉඳලා ආපහු අනුපිළිවෙලින් මගේ අතීතය බලාගෙන ගිහිල්ලා
මේ ජීවිතේ බලාගෙන ගිහිල්ලා මේ ජීවිතේ ප්‍රතිසන්දිසිත දක්වාම මතක් කරන්න යම් කෙනෙකුට පුළුවන් නම් හරියටම අන්න ඒකට කියනවා මතකයි කියලා. එතකොට එහෙම හරියටම මතක් කරලා මේ ජීවිතයේ පළමු සිතත් මතක් කරලා මේ ජීවිතයේ පළමු සිතත් මතක් කරලා මගේ ගිය භවයේ අන්තිම සිත මතක් කරන්න පුළුවන් වුණොත් මට ඒ අන්තිම සිත දකින්නවත් එක්කම මොකද්ද කියන්නේ? ඒ දැකීමට තමයි විශේෂයෙන් සඳහන් කරලා තියෙන්නේ පුබ්බේ නිවාසානුස්සති කියලා. ප්‍රතිසන්දිසිත ඉක්මවල කලින් පෙර විසූ කඳ පිළිවෙල දකින්න පුළුවන් වෙලාන්නේ. ඒ නිසා තමයි පුබ්බේ නිවාසානුස්සති කියලා කියන්නේ. එතකොට පුබ්බේ නිවාසානුස්සති ඥාණය පහල කරගත්තා කියලා කියන්නේ මෙන්න මේ විදිහට පිළිවෙලට මතක් කරගෙන ගියපු දෙයක්. දැන් තේරෙනවද එවන් ඥානයක් යම් උතුමෙකුට පහළ වුණා කියලා ජීවිතේ අතීතයට ආපස්සට සිද්ධ කෙරිච්ච දේවල් අනුපිළිවෙලින් එකක් ගානේ මතක් කර යන්නේක මතකයයි කියලා අපි සඳහන් කළානේ. ඉතින් එතකොට සමහර කෙනෙක් මේ විදිහට අනුපිළිවෙලටම මේක මතක් කරගන්නවා. තවත් සමහර කෙනෙකුට ඒක අනුපිළිවෙලින්ම දක් කරගන්නවා. තවත් සමහර කෙනෙකුට ඒක අනුපිළිවෙලින්ම දකින්න පුළුවන්කම නැති වෙයි. මොකද මේ ආපස්සට බලන එක විවිධයි කියලා අපි මුලින් කතා කරන්න යෙදුණා. බලන එක ක්‍රමවේද තියෙනවා, විවිධ ක්‍රමවේද තියෙනවා. එහෙම පෙර ජීවිතේ බලන සමහර කෙනෙක් පංචස්කන්ධ අනුපිළිවෙලින් බලනවා. ඒ කියන්නේ සිත දිගේ බලාගෙන යනවා. වේදනාව දිගේ බලාගෙන යනවා. සංඥාව දිගේ බලාගෙන යනවා. ඒ ආදී වශයෙන් පංචස්කන්ධ අනුපිළිවෙලින් බලාගෙන යනවා. ඒක සමහර කෙනෙක් බලන එක ක්‍රමයක්. ඊළඟට සඳහන් කරනවා ධානය ලැබිලා තිබුණත් බලන්න වෙන්නේ එක පුජ්‍යලයට එක විදිහට. හැමෝටම ධානය තිබුණා කියලා හැමෝටම එකම විදිහට පේනව නෙමෙයි. එක පුජ්‍යලයට එක විදිහට තමයි දකින්න වෙන්නේ. විශේෂ හැකියාවක් තියෙන උත්තමයෙකුට විතරක් සම්පූර්ණ ජීවිතයක තියෙන සිත් ගණන බලන්නේ නැතුව චුති ප්‍රතිසන්දි වශයෙන් බලන්න පුළුවන්කම තියෙනවා. විශේෂ හැකියාවන් තියෙන කෙනෙකුට මේ ජීවිතේ පහළ වෙච්ච සියලුම සිත් ගණන බලන්නේ නැතුව කෙලින්ම යනවා ප්‍රතිසන්දිසිත ගාවට. මේ ජීවිතේ මගේ ප්‍රතිසන්දිසිත ගාවට. මේ ජීවිතේ මගේ ප්‍රතිසන්දිසිත ගාවට යනවා පළවෙනි සිත ගාවට. ඒ පළවෙනි සිත බලලා ඊළඟට ගිය ආත්මයේ අන්තිම සිත බලනවා. ඒතකොට ගිය ආත්මයේ එහෙම සිත් ප්‍රමාණයක් බලලා ඒ ගිය ආත්මේ පටන් ගත්ත තැනට ගිහිල්ලා ඊළඟ ආත්මේ අන්තිම සිත බලනවා. ගන්න පුළුවන්කමක් තියෙනවා විශේෂ හැකියාවන් තියන අයට. එහෙම නැත්නම් මේ ඉන්න තැන ඉඳලා ක්‍රමානුකූලව බලාගෙන ගිහිල්ලා මුලට ගිහිල්ලා එතනින් එහා පැත්තට පනින්න ඕනේ. ඉතින් මේ එක එක්කෙනා බලන ක්‍රමවේදය. එක එක්කෙනාට දියුණු වෙච්ච අපි දැන් යම් දෙයක් කරනකොට කොතන හරි අඩුපාඩුවක් තියෙනවා. දැන් අපි කියමුකෝ අපි වයර් එකක් සම්බන්ධ කරලා තැනකට විදුලිය ගන්නවා. නමුත් ඒ වයර් එක හරහා විදුලිය එන්නේ නැහැ. අපි තීරණය කරනවා වයර් එක කොහෙන් හරි මැදින් කැඩිලා. දැන් අපිට පුළුවන් ද එකපාරම කැඩිච්ච තැන බලන්න. අපි ඉතින් මේ වයර්. දැන් අපිට පුළුවන් ද එකපාරම කැඩිච්ච තැන බලන්න. අපි ඉතින් මේ වයර් එක ටික නම සමහරලාට බලාගෙන යනවා මේ කැඩිච්ච තැන කොතනද කියලා හොයාගන්න. ඉතින් ඒ වගේ සමහර කෙනෙකුට එකපාරම මේ ජීවිතයේ ප්‍රතිසන්දි චිත්තේ බලලා ඊළඟ චිත්තයට පනින්න බෑ. බලාගෙන යනවා ප්‍රතිසන්දි සිත ගාවට. එතනත් බලලා එතනින් එහා පැත්තට හිමීට ආපහු මාරු වෙනවා. සමහර කෙනෙක් එහෙම නෙමේ කෙලින්ම ප්‍රතිසන්දි සිත බැලුවා ඊළඟ පැත්ත බැලුවා. ඒ විශේෂ හැකියාවන් තියන අය තමයි එහෙම කරනවා කියලා සඳහන් කරන්නේ. නමුත් අපේ බුදුදහමේ විශේෂම හැකියාවක් තියෙන උත්තමයන්ට එහෙම බලන්න පුළුවන් විශේෂ හැකියාවල් තිබුණත් භාග්‍යතුන් වහන්සේ හැර වෙන කිසිම කෙනෙකුට අනුපිළිවෙලින් බලන්නේ නැතුව තනින් තන ඒ ආත්ම ගැන බලන්න නම් බෑ කියලා කියනවා. තේරෙනවද කාරණාව? මේ බුදුදහමේ අපේ භාග්‍යතුන් වහන්සේ හැර
වෙන කිසි කෙනෙකුට මේ අනුපිළිවෙලින් බලන්නේ නැතුව තනින් තන බලන්න බෑ කියලා කියනවා. එතකොට විශේෂ හැකියින් තන බලන්න බෑ කියලා කියනවා. එතකොට විශේෂ හැකියාවන් ඇති උතුමන්ට කියලා කිව්වේ මේ භාග්‍යතුන් වහන්සේලාට. තමයි එහෙම බලන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ පින්නතුනි කෙනෙක් ඉන්න තැන ඉඳලා ආපස්සට බලන්න ඕනේ සංසාරෙ මෙනෙහි කරන්නේ. එහෙම බලාගෙන මගදී නතර කළොත් බලන එක. අවුරුදු 50 ඉඳලා බලන්න පටන් ගත්තා කියලා. දැන් මං අවුරුදු 5 දක්වා බැලුවා. මං අවුරුදු 5 කාලේ මොනවද කළේ? එතනින් බලන එක නතර කරලා එදිනෙදා වෙන කටයුත්තක යෙදිලා නැවත මේ ටික එහාට බලන්න පටන් ගත්තාම අවුරුදු 5 ඉඳලා එහාට බලන්න බෑ. ආයෙ බලන්න ඕනට සංසාරේ අතීතයට ආත්ම 100ක් ආත්ම 1000ක් විතර මෙනෙහි කළා වෙන්න පුළුවන්. ආත්ම 1000කින් නවත්තලා වෙන වැඩක් කරලා පස්සේ වාඩි වෙලා ඒ ආත්ම 1000කට කලින් ඉඳලා මම මොනවද කළේ කියලා බලන්න පටන් ගත්තොත් ඒක බලන්න බෑ. මුල ඉඳලා අර ආත්ම 1000ම ආයේ 80 මහා ශ්‍රාවකයන් වහන්සේ නමකට එහෙම බැලුවත් මෙනෙහි කරන්න පුළුවන් වෙන්නේ තමන් පාරමිතා පුරාපු කාලය විතරයි. ඒ කියන්නේ සාමාන්‍ය 80 මහා ශ්‍රාවකයන් වහන්සේ නමක් කොච්චර කාලයක් පාරමිතා පුරලා තියෙනවද? මහා කල්ප ලක්ෂයකයි. මහා කල්ප ලක්ෂයක් පාරමිතා. අග්‍ර ශ්‍රාවකයන් වහන්සේට මහා කල්ප අසංකේයකුත් ලක්ෂ එකක් බලන්න පුළුවන්. ඒ කියන්නේ 80 මහා ශ්‍රාවකයන් වහන්සේ නමකට වඩා පාරමිතා පුරලා තියෙනවා මහා කල්ප අසංකේයයක් වැඩිපුර. දැන් මහා කල්ප අසංකේයකුත් ලක්ෂයක් බලන්න පුළුවන්. පසේ බුදුරජාණන් වහන්සේට බලන්න පුළුවන් මහා කල්ප අසංකේය දෙකකුත් ලක්ෂ එකක්. ඒ තමයි පසේ බුදුරජාණන් වහන්සේට බලන්න පුළුවන් ප්‍රමාණය. නමුත් ලෞතර බුදුරජාණන් වහන්සේට බලන්න පුළුවන් ප්‍රමාණයේ සීමාවක් නැහැ පින්නතුනි. ප්‍රමාණයක් නැහැ. මෙන්න මේ ප්‍රමාණයෙන් බලන එක නතර කරාම ආයේ මුල ඉඳලා ඒ ප්‍රමාණයට බලන්න ඕනේ කියලා එහෙම එකක් නැහැ. භාග්‍යතුන් වහන්සේට පෙර ආත්ම අසංකේයයක් සිහිපත් කරලා එතනින් එහාට බලන්නත් පුළුවන්. පෙර ජීවිත අසංකේයයෙන් 10න් 10ට බලන්නත් පුළුවන්. 100න් 100ට බලන්නත් පුළුවන්. නතර කලේ යම් තැනකදීද බලන එක නතර කරපු තැන ඉඳලා එහාට බලන්න බුදුරජාණන් වහන්සේට හැකියාවක් තියෙනවා. ඒක භාග්‍යතුන් වහන්සේට තියෙන සුවිශේෂී හැකියාවක්. එහෙම කල්ප ගණන් අතහැර බලද්දී තමන් වහන්සේ නොදකින දෙයක් නම් නැහැ පින්නතුනි. මෙන්න මේ ප්‍රමාණය නම් දන්නේ මේ ප්‍රමාණය නම් මට පේන්නේ නැහැ කියලා දෙයක් භාග්‍යතුන් වහන්සේට නැහැ. සමහර කෙනෙක් හිතාගෙන ඉන්නේ බුදුරජාණන් වහන්සේ සියල්ලම දන්නේ නැහැ කියලානේ පින්නතුනි. දැන් වර්තමානේ නම් භාග්‍යතුන් වහන්සේත් සියල්ලම දන්නේ නැහැ කියන කාරණා ඔය අන්තර්ජාලයේ ඕන තරම් තියෙනවා. සමහර ඒවා බ්‍රාහ්මණයෝ කියාපු නිසා තමයි භාග්‍යතුන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ. ඒක භාග්‍යතුන් වහන්සේ දැනගෙන ඉඳලා නෙමෙයි දේශනා කරලා තියෙන්නේ කියලා බොහොම ප්‍රසිද්ධීම කියනවා. කපිල භික්ෂුවට නැත්නම් ඉතින් කර්මයේ බලවත් වෙච්චාම කියන්නේ මොනවද නොකියන්නේ මොනවද කියලා තේරෙන්නේ නැතුව යනවා. ඉතින් භාග්‍යතුන් වහන්සේ සර්වඥයි කියලා කියන්නේ භාග්‍යතුන් වහන්සේ සියල්ලම දන්නවා. අහවල් දේ නොදන්නවාය කියලා දෙයක් නැහැ. බුදුරජාණන් වහන්සේ යම් කිසි දෙයක් ගැන දන්නේ නැත්නම් භාග්‍යතුන් වහන්සේට සර්වඥයි කියන වචනය පාවිච්චි කරන්නත් පුළුවන් කමක් නැහැ. සර්වඥයි කියලා කියන්නේ සියල්ලම දන්නවා කියන එක. සියල්ලම දන්නේ නැත්නම් භාග්‍යතුන් වහන්සේ සර්වඥ නැත්නම් භාග්‍යතුන් භාග්‍යතුන් වහන්සේ තාම භාග්‍යතුන් වහන්සේ කියන නමට සුදුසුකම් ලබලත් නැහැ. තවත් විදිහකට කියනවා නම් ලෞතර බුද්ධත්වයේ પ્રાપ્ત කරගෙන නැහැ කියලා තමයි කියන්න වෙන්නේ. අන්න ඒ නිසා පින්නතුනි මම නිතරම කියන්නේ අපි ගැන පවා සියල්ලම භාග්‍යතුන් වහන්සේ දන්නවා කියනවා. මේ බණ අහන වෙලාවේ අපිට පහළ වෙන සිත් මොනවද කියලාත් භාග්‍යතුන් වහන්සේ දන්නවා. නමුත් අපි දන්නෙත් නෑ ඊළඟ මොහොතේ පහළ වෙන සිත රාගද දේශද මෝහද කියලා. අපි දන්නෙත් නෑ. අහන පුජ්‍යලයට තව සිත් මෙච්චර ප්‍රමාණයකට පස්සේ පහළ වෙන්නේ රාගසිතක් කියලා, ද්වේෂසිතක් කියලා. එතකොට දැන් ඕක දැනගන්න භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්නවද?
දැන් භාග්‍යතුන් වහන්සේ නැහැ. නමුත් මේ බණ කියන මමත් බණ අහන ඔබත් දෙන්නම භාග්‍යතුන් වහන්සේ මීට අවුරුදු 2000 ගානකට කලින් දැකලා තියෙනවා. නාවින්න රජමහා විහාරේ මෙතන වාඩි වෙලා බණ අහන ඔබත් බණ කියන අපි මීට අවුරුදු 2000 ගානකට කලින් භාග්‍යතුන් වහන්සේ අපිව දකින්නකොට අපි කොහෙද ඉන්නේ ඇත්තේ? ඒ කියන්නේ මම පිළිබඳව සියල්ලම බලාගෙන ඇවිල්ලා මෙන්න මෙහෙම තැනක වාඩි වෙලා බණ අහනවා කියන එකත් දැකලා මම නිවන් දකින්න දවස දැක්වාම භාග්‍යතුන් වහන්සේ දන්නවා. නිවන් දකින්නේ කොයි බුද්ධාන්තරයේද, නිවන් දකින්නේ කොයි කාලෙද, නිවන් දකින්නේ මොන ධර්ම කාරණාව අහලා ශ්‍රද්ධාව පහල කරගෙනද, අවබෝධය ලබන්නේ මොන ධර්ම කාරණාවෙන්ද, මේ සියල්ලම භාග්‍යතුන් වහන්සේ දන්නවා. කියන්නේ මේ විශ්ව ධාතුවේ යම්තාක් සත්ත්ව සමුදායක් වාසය කරනවා නම් ඒ සියලුම සත්වයින් නිවන් දකින දවස පවා භාග්‍යතුන් වහන්සේ දන්නවා. ඉතින් මේ සියලුම සත්වයන්ගේ ඉන්න පටන් ගන්නවා. අපිට ඒක වැටහෙන්නේ නැහැනේ. නමුත් මේ එක්කෙනෙක් ගානේ වෙනම භාග්‍යතුන් වහන්සේ දන්නවා. ඒක නිසයි භාග්‍යතුන් වහන්සේට ਸਰවඥයි කියලා කියන්නේ. නොදන්නා දෙයක් නම් නැහැ. මේ කාරණාව පැහැදිලි කරනවා අබෑටයක් අරගෙන ගිහිල්ලා ස්වාමීනි මේ අබෑටේ හිට කීයක් හැදෙනවද? ඒ සියලුම කරල් කඩලා ඇට බේරලා ගත්තාම ඇට කීයක්ද තියෙන්නේ කියලා ඇහුවොත් හැදෙන කරල් ගාන කියනවා, තියෙන ඇට ගාන කියනවා, ගහේ තියෙන කොළ ගාන කියනවා, ඒ ගහේ පිපෙන මල් ගාන කියනවා, බොල් වෙන කරල් ගානත් කියනවා, හොඳ ඇට ගානත් කියනවා, කරල් ගානත් කියනවා, හොඳ ඇට ගානත් කියනවා. මේ ගහ සම්බන්ධයෙන් කියන්න තියෙන සියල්ලම ප්‍රකාශ කරන්න හැකියාවක් භාග්‍යතුන් වහන්සේට තියෙනවා. ස්වාමීනි මේ සක්වලට එහා පැත්තේ සක්වලවල් 10කට එහන් තියෙන සක්වලක සාගරයක ඉන්න මත්ස්‍යෙක් අපිට අරමුණු කරා. මේ වෙලාවේ ඉන්න මත්ස්‍යයා මොනවද කල්පනා කරන්න කියලා ඇහුවොත් අහපු ගමන් කියනවා මොනවද හිතන්නේ කියලා. යම් පුජ්‍යලයක් පෙන්නලා ස්වාමීනි ආංගර අහවල් තැන හිටගෙන ඉන්න පුජ්‍යලයා දැන් මොනවා ගැනද කල්පනා කරන්න කියලා ඇහුවොත් අහපු ගමන් කියන්න පුළුවන් හැකියාවක් බුදුරජාණන් වහන්සේට තියෙනවා. ඒ අවබෝධය පින්නත් වහන්සේට තියෙනවා. ඒ අවබෝධය පින්නතුනි මහා විශ්මිත අවබෝධය. ඒක මේ ලෝකේ තවත් කෙනෙකුට හිතලා ඉවර කරන්නත් බෑ. තර්ක කරලා බිඳින්නත් බෑ. භාග්‍යතුන් වහන්සේගේ අවබෝධය ප්‍රමාණවත් කරන්න පුළුවන් කෙනෙකුත් මේ ලෝක ධාතුවේ පහළ වෙලත් නෑ, පහළ වෙන්නෙත් නෑ. පහළ වෙලත් නෑ, පහළ වෙන්නෙත් නෑ. තවත් භාග්‍යතුන් වහන්සේ නමක් විතරක් ඒ ගැන දන්නවා ඇති. නමුත් ඒ ප්‍රමාණය කොහොම කියන්නද කියලා අපිට නම් තේරෙන්නේ නැහැ කොයි විදිහටවත්. අනේසා භාග්‍යතුන් වහන්සේ යම් කිසි දෙයක් ගැන දන්නේ නැත්නම් භාග්‍යතුන් වහන්සේට ਸਰවඥයි කියන නම පාවිච්චි කරන්නත් බැහැ කියලාම සඳහන් කරනවා. නමුත් පින්නතුනි මේ අපි අද භාවිතා කරන අපේ භාෂාවෙන් අපි පාවිච්චි කරන ගණන් වලින් අපිට තේරෙන විදිහට මේ සංසාරය ගැන අපි ළඟ දැනට ගණන් කරන්න පාවිච්චි කරන ගණන් ඉලක්කම් වලින් සංසාරය පිළිබඳව කියලා ඉවර කරන්න බැරි හින්දා තමයි පුබ්බා කෝටීන පඤ්ඤායති කියලා දේශනා කරන්නේ. අර්ථ දක්වන්න පුළුවන් කමක් නැහැ. පුබ්බා කෝටීන පඤ්ඤායති පින්නතුනි මෙතන මේ කියලා තියෙන්නේ පුබ්බා කෝටි කියලා කියන්නේ පෙර කෙරවල කියන එකයි. න පඤ්ඤායති කියන වචනේ තේරුම තමයි පණවන්න බෑ. මහණෙනි මේ සංසාරයාගේ පෙර කෙරවල පණවන්න පුළුවන් කමක් නැහැ. සඳහන් කරනවා ඒ පෙර කෙරවල පැන වෙන්නේ නැහැ කියලා. පණවන්න බෑ, පැන වෙන්නේ නැහැ. ඒකෙන් පින්නතනි කවදාවත් කියන්නේ ඒ පෙර කෙරවල භාග්‍යතුන් වහන්සේ වත් දන්නේ නැහැ කියන කාරණාව නෙමෙයි. ඒක නෙමෙයි මේ කියන්නේ. ඒ පෙර කෙරවල ගැන ඔබට මට කියලා දෙන්න බෑ. මොකද අපේ භාෂාව එච්චර ඈතට නැහැ. මේ තියෙන ගණන් වලින් ඒක කියන්න බෑ. අපි ගණන් කරන ලොකුම ඉලක්කම තමයි අසංඛ්‍ය. මේ කාලේ අසංඛ්‍යයට ගණන් කරන්නේ නැහැ. නමුත් මේ බුදුදහමේ කතා කරන ලොකුම ගණන තමයි අසංඛ්‍ය. ඒ සංසාරයාගේ පෙර කෙරවල ගැන කියන්න ගියොත් අසංඛ්‍ය ගණන් කියන්න වෙනවා. ඉතින් ඒ හින්දා අසංඛ්‍යවත් තේරෙන්නේ නැති අපිට
එතනින් එහාට කියන එකේ තේරුමක් තියෙනවද? අපිට මේක කියලා දෙන්න උත්සාහ කිරීම භාග්‍යතුන් වහන්සේ වෙහෙසටපත් වීමක් විතරයි. නමුත් භාග්‍යතුන් වහන්සේ අපිට යමක් අවබෝධ කරවන්න නම් තමන් වහන්සේට වෙහෙසයි කියලා කවදාවත් හිතුවේ නැහැ. නමුත් එහෙම වෙහෙසටපත් වෙලාවත් මේක අපිට අවබෝධ කරවන්න පුළුවන්කමක් නැහැ. ඒ කියන්නේ භාග්‍යතුන් වහන්සේට බැහැ නෙමෙයි අපිට අවබෝධ වෙන්නේ නැහැ කොහොම දේශනා කළත්. ඒක තමයි වල මහණෙනි පණවන්න බෑ කියලා දේශනා කරන්නේ. පුබ්බා කෝටි නපස්සති කියලා කිව්වා එහෙමනම් ඒ පෙර කෙරවල පෙනෙන්නේ නැහැ මහණෙනි කියලා තමයි කියලා තියෙන්නේ. එහෙම එකක් නම් කියලා නෑ. පස්සති කියලා නෙමෙයි කියලා තියෙන්නේ පණවන්න බෑ කියලායි කියලා තියෙන්නේ. පණවන්න බෑ කියලායි කියලා තියෙන්නේ. පින්නතින් න ජානාති කියලා කියවනම් පුබ්බා කෝටි න ජානාති. ඒ පෙර කෙරවල දන්නේ නැහැ කියලා තමයි එහෙම වුණොත් කියන්නේ. එහෙනම් න පස්සති කියලාත් නැහැ, න ජානාති කියලාත් නැහැ, න පඤ්ඤායති කියලා තමයි. නම් සත්තානං අවිද්‍යාව නම් වූ නීවරණයන් සහිතයි සත්වයා. මේ සත්වයා අවිද්‍යාව නැමැති නීවරණයන්ගෙන් යුක්තයි. ඒ කියන්නේ පින්නතුනි අවිද්‍යාව කියන ධර්මතාවයෙන් මේ නිවන කියන උතුම් ධර්මතාවයේ හැම වෙලාවෙම වහලා තියෙන්නේ අවිද්‍යාවෙන්. නමුත් භාග්‍යතුන් වහන්සේ නම් විඥා උදපාදි කාරණා රාශියක් කියාගෙන යනවනේ. අවසානට කියනවා විඥා උදපාදි. ඒ විද්‍යාව පහළ කරගත්තා. නමුත් මෙතන සඳහන් කරනවා අවිද්‍යාව කියන නීවරණයෙන් අවිද්‍යාව කියන නීවරණයෙන් විද්‍යාව වහල නැත්නම් නිවන වහලා තියෙන්නේ. ඒක නිවනට විද්‍යාව කියන වචනේ පාවිච්චි කරන්නේ නැහැ. අවිද්‍යාවෙන් නිවන වහලා තියෙනවා. අන්න ඒ නිසා සත්‍යෝ අවිද්‍යා නීවරණ සහිතයි කියලා භාග්‍යතුන් වහන්සේ විද්‍යා නීවරණ සහිතයි කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා. තණ්හා සංයෝජනානං මේ සත්‍යෝ තණ්හාවෙන් බැඳිලා අවිද්‍යාවෙන් වහගෙන තමයි ඉන්නේ. තණ්හාවෙන් බැඳිලා ඉන්නවා, අවිද්‍යාවෙන් වැහිලා ඉන්නවා. ඒ අවිද්‍යාවෙන් වැහිලා තණ්හාවෙන් බැඳිලා නිසා මේ සසර ස්වභාවය කොහොමද කියන එක මනාව වැටහෙන්නේ නැහැ. මේක විතරක් ජීවිතය කියලා බොහෝ වෙලාවට හිතනවා. ඒ නිසා මේක තුලම බොහෝ දේවල් කරගෙන මැරිලා යනකම්ම දන්නේ නැහැ Tamanට මෙහෙම ධර්ම තියෙනවා කියන හැඟීමක් ආවේ නැහැ. මෙන්න මේ විදිහට කටයුතු කළ යුතුයි කියලා හැබැවින්ම කළ යුතු කාර්ය පිළිබඳව අවබෝධයක් ආවේ නැහැ. ඒ නිසා අවිද්‍යාවෙන් වැහිලා නීවරණ වලට යට වෙලා තණ්හාව මුල් කරගෙන වෙන දේවල් කර ඉඳලා මැරිලා ගිහිල්ලා ආයෙත් මේ සංසාරේ කර ඉඳලා මැරිලා ගිහිල්ලා ආයෙත් මේ සංසාරේ තවත් එක භවයක් හදනවා. ඒකයි මෙතන මේ පැහැදිලි කරන්නේ. නිවන් දකින්න බැරි වෙන්න ප්‍රධානම කෙලෙස් දෙකක් තියෙනවා කියලා සඳහන් කරනවා. සන්දාවිතං සංසාරතං. ඒ අතට භවයෙන් භවයට දුවනවා සත්‍යය. භවයෙන් භවයට නැවත පැමිණෙන නිසා සැරිසරනවා කියලා කියන්නත් පුළුවන් කියලා විස්තර කරනවා. එක භවයකට එක සැරයක් විතරක් නෙමෙයි එන්නේ. ඒ භවයෙන් භවයට යද්දී එකම භවයට නැවත එන නිසා සංසරනවා කියලා කියනවා. එකම භවයට නැවත එනවා කියලා සඳහන් කළේ ඒ කියන්නේ පින්නතුනේ අපි මේ මනුස්ස ජීවිතේට මේ සංසාර ගමනේ කී පාරක් එන්නේ නැද්ද? තිරිසන් ලෝකවල එක සත්ව ආත්ම ලදින්නේ නැද්ද? പ്രേත ලෝකවල කී පාරක් උපදින්නේ නැද්ද? මෙන්න මේක තමයි භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්නේ අනමතග්ගෝ යම් භික්කවේ සංසාරෝ. මේ අනවරාග්‍ර වූ සංසාරේ ඉපදිච්ච වාර ගාන කොහොමද කියන්නේ? මේ හරකෙක් වෙලා ඉපදිච්ච ආත්මවල ගෙල සිඳපු තැනින් ගලාගෙන ගියපු රුධිරය සාගර ජලයට වඩා වැඩි මහණෙනි කියලා දේශනා කරනවා. ඒ මොනලේද? මීහරකගෙන් ගලාගෙන ගියපු ලේ. ඒ කියන්නේ එකම සත්වයා ගැන තමයි මේ කතා කරන්නේ. මහණෙනි නුඹලා කියලා තමයි සඳහන් කරන්නේ. ඒ කියන්නේ එක එක්කෙනා ගැන කියන්නේ. ඒතර මහා සාගරයේ ජලස්කන්ධයට වඩා වැඩියෙන්
මීහරකගේ ශරීරයෙන් ගලාගෙන ගියපු රුධිර ධාරාවන්ගෙන් සාගර ජලයට වඩා වැඩි ලේ කන්දක් නැත්නම් ලේ ධාරාවක් එකතු කරගෙන මීහරක ආත්මයේ කොච්චර ඉපදිලා තියෙනවද? ඌරු ආත්මයේ කොයිතරම් ඉපදිලා තියෙනවද? කුකුළු ආත්මයේ කොයිතරම් ඉපදිලා තියෙනවද? මිනිස්සු අපේ බෙල්ල කපාගෙන මරාගෙන කී පාරක් නම් අපිව කන්න ඇද්ද? ඉතින් මේ බෙල්ල කැපුවේ ඒකටනේ. මරාගෙන කන්න බෙල්ල කැපුවේ ඒකටනේ. මරාගෙන කන්න බෙල්ල කැපුවා. තව තව ඒවට අහු වෙන්න ඇති සංසාරී යාග හොම කරපුවාට නොඑක් දේවල් වලට. ඉතින් මනුෂ්‍යාත්ම භාවයක් ගැන කියනකොටත් එකම අම්මා කෙනෙක් වෙනුවෙන් අඬාපු කඳුළු සාගර ජලයට වඩා වැඩි කියලා දේශනා කරලා තියෙන්නේ. ඒ කියන්නේ මනුස්ස වෙලාම ඉපදිලානේ ඒ. එතකොට මනුස්ස වෙලාම ඉපදිලා තියෙනවා. ඒක තමයි මෙතන කියන්නේ. එක භවයකට එක සැරයක් විතරක් නෙමෙයි එන්නේ. ඒ භවයෙන් භවයට යද්දී එකම භවයට නැවත නැවත එනවා කියන එක නිසා කියනවා සංසරණවා කියලා. සන්ධාවිතං සංසරතං. නැවත නැවත උපදිනවා කියන කාරණාව පැහැදිලි කරනවා. ඊළඟට පින්නතනේ ওই කාරණාව විස්තර කරනකොට මෙතන සඳහන් කරනවා අනු අමතක් ගත්තා. ඒ කියන්නේ සංසාරයේ අනුව ආපස්සට බලාගෙන යද්දී අමත අග කියලා කියන්නේ කියනවා කියලා. දැන් ඔය මත කියන වචනය අපි කාරණා රාශියක් පාදක කරගෙන විස්තර කරනවා. ඒ කියන්නේ මත කියන වචනේට තේරුම් ගොඩක් තියෙනවා. ඉතින් මෙතන විස්තර කරනවා බොහොම කෙටියෙන් මේ මත කියන වචනේට පාවිච්චි වෙන තේරුම් දෙක තුනක් පාලියේ හැරුණා කියන එකට. මරණයටපත් වුණා කියන එකටත් මත කියලා කියනවා. අමෘතය එහෙම නැත්නම් නිර්වාණයටත් මරණයක් නැති හින්දාත් අමතං කියලා කියනවා. මරණයක් නැහැ කියන එකට අමතං කියලා කියනවා. මැරෙනවා පේන්නේ නැහැ කියන එක තමයි අමත කියලා කියන්නේ. ගියාම ආයේ මැරෙනවා කියලා එකක් පේන්නේ නැහැනේ. එහෙනම් මරණය පේන්නේ නැති හින්දාත් අමත කියලා කියනවා. සිංහල වචනයක් තියෙනවා මේ මතයක්. සිංහලේ තියෙන මතයක් කියලා වචනයක්. ඒතර මොකද්ද මේ මතයක් කියලා කියන්නේ? ආන්ගේ සිංහලෙන් මතයක් කියන වචනයටත් පාලියෙන් මතයක් කියන වචනයටත් පාලියෙන් කියන්නේ මත කියලා. ඊළඟට සඳහන් කරනවා ද්විමත නැත්නම් විමති මේ වගේ වචනක් තියෙනවානේ. ද්විමත කියලා කියනවා අපි විමති කියලා කියනවා. එතකොට මේ විමති කියලා කියන්නේ මොකද්ද? විමතියක් කියලා කියන්නේ මොකද්ද? විමතියක් කියලා කියන්නේ දැන් සාමාන්‍යයෙන් ඕක සිංහලෙන් විස්තර කරනකොට විමති කියලා කියන්නේ නිකන් පුදුමයටපත් වුණා කියන එක. නමුත් පාලියේ සඳහන් කරනවා මේ ද්විමති විමති කියලා කියන්නේ මත දෙකකට කියලා. ඒකෙන් සඳහන් කරනවා මතකෙට එන්න බැරි වෙනවා. මතකයට එන්න බැරි වෙනවා මේ කාරණාව. දැන් අපි සමහර කරුණු කියන්නේ මේ මගේ ළඟ තියෙනවා මේක මතක් වෙන්නේ නැහැ මට. සමහරු කියන දිව අග තියෙනවා මතක් වෙන්නේ නැහැ මට. අන්න ඒකට කියනවා දෙගිඩියාවකටපත් වුණා කියලා. අපි වචනේ පාවිච්චි කරන නිතර මොකද්ද කියන්නේ මොකද්ද කියලා හිතා ගන්න බැරි වුණා. දෙගිඩියාව කියන එකට තමයි විමති කියලා කියන්නේ. එහෙම නැත්නම් ප්‍රඥාවට මත කියන වචනය පාවිච්චි කරනවා. මති කියන වචනයත් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මේ සූත්‍රයේ මෙතන මත කියන වචනේ පාවිච්චි කරන්නේ අදහසක් ගන්නවා කියන අදහස තියෙනවා ඒ වචනේ තුල. එහෙම නැත්නම් ඥානය අවබෝධය කියන එක තමයි මෙතන මේ අමත කියලා පාවිච්චි කරන නැත්නම් මත කියලා. අමත කියලා කියන්නේ අදහසක් ගන්න බෑ. මත කියලා කියන අදහසක් ගන්නවා. අමත කියලා කියන්නේ අදහසක් ගන්න බෑ. ඒ මොකක් ගැනද අදහසක් ගන්න බැරි? දැන් ආපහු මුලට යන්න වෙනවා. අදහසක් ගන්න බැරි පෙර කෙරවල පිළිබඳව. පෙර කෙරවල පිළිබඳව අදහසක් ගන්න බෑ. දැන් අපි මෙතන වචන ගොඩක් කතා කරුවා මේ මත කියන වචනේ මේ තේරුම් අරව මේවා කතා කරන්න අවශ්‍ය නැහැ. නමුත් මේ කරුණු අට කතාවේ විස්තර කරනවා අපේ වැඩිපුර අවබෝධය උදෙසා. මත කියන වචනේට මෙච්චර තේරුම් තියෙනවා. ද්විමත් මත කියන වචනේට මෙච්චර තේරුම් තියෙනවා. ද්විමති විමති කියන්නේ මෙන්න මේ කාරණාවටයි. ඉතින් ඔය කරුණු දැනගෙන හිටියහම
තවත් සූත්‍රයක තවත් කාරණාවක අට කතාවක් සාකච්ඡා කරනකොට කතා කරනකොට මෙන්න මේ මත කියන වචනේ තේරුම් ටික අරගත්තාම මෙන්න මේ මත කියන වචනේ තේරුම් ටික අරගත්තාම මෙතෙන්ට මේ තේරුම ගැලපුණ නැත්නම් මේ තේරුම ගැලපෙනවා. ඒ තේරුම ගැලපුණ නැත්නම් මේ තේරුම ගැලපෙනවා. මේ එක සූත්‍රයක් හරියට අට කතාවත් එක්ක අධ්‍යයනය කරගත්තාම තවත් සමහරලාට සූත්‍ර ගණනාවක් අසුවින් හදාරන්න අවශ්‍ය කරුණු මේ අට කතාවත් එක්ක හදාරහම අපිට විවෘත වෙලා තියෙනවා ජීවිතේට. ඒකයි මේ කරුණු ගොඩක් දක්වන්නේ. නැත්තම් ඒ කරුණු ගොඩක් දක්වනකොට ආයේ මුල කාරණාව අමතක වෙන තැනට යනකම්ම යනවා. ඒකයි මම මෙතන මුලට යන්න ඕනේ කියලා සඳහන් කළේ මති කියන වචනේ පාවිච්චි කරලා කියන කාරණාවට. අදහසක් ගන්න බෑ පෙර සංසාරේ පිළිබඳව පෙර කෙරවල පිළිබඳව. අමත අග්ග කියලා කියන්නේ ඒකයි. අමත අග්ග කියලා කියනවා. අග්‍රය එහෙම නැත්නම් කෙලවර. අග්ග කියලා කියන්නේ ඒකයි. අපි යමක අග්‍රය කියන්නේ කෙර අග්ග කියලා කියන්නේ ඒකයි. අපි යමක අග්‍රය කියන්නේ කෙරවලටනේ. එතකොට අමත අග පිළිබඳව අදහසක් ගන්න බෑ. පෙර කෙරවල පිළිබඳව අදහසක් ගන්න බෑ. ඥාණයෙන් අනුග්ගන්තවාපි ඥානීය අනුව ගිහිල්ලවත් අමත අග්ගත්තා අදහසක් ගන්න කරන නොදන්නා කියන්නේ දැනගන්න බැරි අගක් තියෙන හේයින් දීර්ඝ කාලයක් සත්වයා මේ සංසාරේ සැරිසරනවා. පින්නතේ මේ සූත්‍රය මම සඳහන් කළානේ සංයුක්ත නිකායේ තියෙන නිසා ගොඩක් කෙටි කියලා. නමුත් සංයුක්ත නිකායේ ඡේදයකට විතර සීමා කර විතර පුංචි ප්‍රමාණයක තියෙන එක සම්පූර්ණයෙන් විස්තර කරනවා අට කතාවේ. ඒකට මේ සාකච්ඡා කරන්නේ සූත්‍රයයි අට කතාවයි දෙකම එකතු කරගෙන. සමහර තැන්වලදී ටීකාවෙන් ගත්ත කරුණුත් තියෙනවා. ඒ නිසා අපිට කාරණාව දිගයි වචන ගොඩක් විස්තර කරලා තියෙනවා. මේ පෙර කෙරවල කියන කාරණාව පැහැදිලි කරන තැන් තේරී ගාථා අට කතාවෙත් මේක කියලා තියෙනවා. විමති විනෝදනී ටීකාවෙත් මේක විස්තර කරනවා. අනමතක් ගන්ති අනු අමතක් ගන්න. එහෙම සඳහන් කරන්නේ අනුව ගිහිල්ලත් දැනගන්න බැරි අගක් තියෙනවා. මේ සංසාරේ ක්‍රමක්‍රමයෙන් ගමන් කරලවත් අග කෙරවල නම් හොයන්න පුළුවන්කමක් නැහැ කියන කාරණාව පැහැදිලි කරනවා. සදා අනුගච්ඡන් තේහීති සබ්බදා කියලා මෙතන සඳහන් කරන්නේ සියලු ආකාරයෙන් මොන ආකාරයෙන් අනුව ගමන් කරලවත් අනුගච්ඡන් තේති අවිඤ්ඤාත කෝටික පෙර කෙරවලක් දැනගන්න පුළුවන්කමක් නැහැ. මේ සංසාරයගේ පෙන්න බෑ අපිට තේරෙන්නේ නැහැ පැනෙව්වට කියන එක මේ තරම් කරුණු රාශියකින් විස්තර කරනවා. මෙච්චර කල් අපි කෙටියෙන් කතා කළා සංසාරයගේ පෙර කෙරවල අපි දකින්නේ නැහැ කියලා. ඒ නොදකින ආකාර ගණනාව තමයි මේ විස්තර කරන්නේ. පින්නතිනේ භාග්‍යවතුන් වහන්සේ දේශනාව පටන් තමයි මේ විස්තර කරන්නේ. පින්නතිනේ භාග්‍යවතුන් වහන්සේ දේශනාව පටන් ගන්නේ අනමතග්ගෝ යම් භික්කවේ සංසාරෝ පුබ්බා කෝටින පඤ්ඤායිති. භික්ෂූනි සංසාරයේ පෙර කෙරවල ගැන දැනගන්න අමාරුයි. පෙර කෙරවල පෙනෙන්නේ නැහැ. සත්තානං අවිද්‍යාව නම් වූ නීවරණේ සහිත සත්වයාගේ තණ්හා සංයෝජනානං තණ්හාව නැමැති සංයෝජනයේ සහිත සත්වයන්ගේ සන්ධාවිතං සංසරතං ඒ අතට දිවීම සහ සැරිසැරීම සේයතාපි භික්කවේසා මෙන්න මේ ආකාරයෙන් දන් වැලකින් බඳින ලද සත්වයෙක් ඉන්නවා නම් දල්හි කීලේවා තම්බේවා උපනිපද්දේවා දැඩිව කණුවක හෝ ස්තම්භයක හෝ බැඳලා තියෙනවා නම් සෝ ගච්ඡති චේපි තමේව කීලං තමේව කීලං තම්බේවා උපගච්ඡති. ඒ සතා යනවනම් යන්නේ කණුව ළඟමයි. මොකද බැඳලා තියෙන නිසා. ඇවිදිනවා වගේ පේනවා බැඳලා තියෙනවා. මොකද්ද පින්නතුනි මේ සඳහන් කරන්නේ? තම්බේවා කීලේවා. තම්බයක් කියලා කියන්නේ කණුවක්. කීල කියලා කියන්නේ
කණුවක්. දැන් අපි ඉන්ද්‍රකීල කියලා කියන්නේ. ඉන්ද්‍රකීලය ගැන අපි විස්තර කරලා තියෙනවා. මොකක් හරි ශක්තිමත්ව බිම හිටවලා තියෙන දෙයක්. දැන් මේකේ සතෙක් බැඳලා ඉන්නේ. දැන් මේ සතා යනවා. දංගලෙන් බැඳලා ඉන්නවා යනවා. හිතන්නකෝ ගහක බැඳලා ඉන්න හරකෙක් කියලා. දැන් එයා කොච්චර ගියත් කොච්චර කැරකුණත් කැරකෙන්න වෙන්නේ කොහෙද? කැරකෙන්න වෙන්නෙම ගහ වටේටනේ. බැඳලා තියෙන කණුව වටේට කැරකෙනව ඇරෙන්න එයාට වෙන යන්න පුළුවන්. අන්න ඒ කතාව තමයි අපිටත් කියන්නේ. දැන් අපි මේ හැම තැනම සැරිසරනවනේ. කොච්චර තැන්වල යනවද? කොච්චර ගියත් කොහෙද මේ යන්නේ? කොච්චර ගියත් මේ යන්නේ මේ සංසාරේ ඇතුළෙම තමයි. මේ සංසාරෙන් පිටට යනවද කොහෙවත්? කොහෙ ගියත් කොයි වෙලාවට ගියත් කොහෙවත්? කොහෙ ගියත් කොයි වෙලාවට ගියත් මොන ආකාරයකට ගියත් නිදාගෙන හිටියත් ඉඳගෙන හිටියත් ඇවිද ඇවිද හිටියත් මේ ඔක්කොම කරන්නේ මේ සංසාරය ඇතුළේනේ. අන්න ඒක නිසා මේ අවිද්‍යාව තුලින් සත්‍යය බැඳලා තියෙනවා. ඒ නිසා වුන් මේ සංසාරෙන් බැඳලා තියෙනවා. ඒ නිසා වුන් මේ සංසාරෙන් එළියට යන්නේ නෑ. කොහේ ඇවිද්දත් සංසාරය ඇතුළේම තමයි ඇවිදින්නේ. ඒතකොට ඒ බැඳුම තමයි මේ දන්වැල. ඒ නිසා මේ දන්වැල ගලවගෙන යන්නේ නෑ. කොච්චර ඇවිද්දත් මේක ඇතුළේම තමයි ඇවිදින්නේ කියන එක තමයි මේ විස්තර. එමනම් පින්නතේ ධර්ම දේශනාවට දෙන කාලී නිමා වෙලා තියෙනවා. ඊළඟ ධර්ම දේශනාව පැවැත්වෙන දවසට අපි ගද්දල බද්ද සූත්‍රය ඉස්සරහට සාකච්ඡා කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛ භවතු ධම්මිකු